මේ ලෝකේ හැම එකක්ම වෙන අර විශ්ව ධර්මයක් තියෙනවා. ඒක අකමැත්තෙන් වුණත් හැබැයි මම පෞද්ගලිකව අත්දැක්කා. ජීවිතේ එක අවස්ථාවකදී ඡන්දයකට ඉදිරිපත් වෙලා මට සියල්ල නැති වෙනවා එකපාරට. ඒ කියන්නේ මට මිනිස්සු ආදරය කරලා එකපාරට ඒ ආදරේ නැති වෙනවා. මිනිස්සු මට ගරහන්න පටන් ගන්නවා. ඊට පස්සේ එකපාරට මං නොසිතුව ආකාරයට හමුදුනේ මට දරුවෙක් ලැබෙනවා. ඡන්ද ඉවර වුණත්. ඒ දරුවා දැන් හම්බෙලා සති දෙකක්. අපි දැක්කා. එතකොට ධර්මයත් එක්කම මට හිතෙනවා ඒ කියන්නේ ධර්මය කියන්නේ දැන් නොසිතූ වෙලාවක සිදුවීමක් වෙනවා කියන දැන් අද අපේ හමුවීම. ඒක අත්දකිනවා. හමුවීම දැන් වෙලාව පාන්දර 1යි. අතිශය හම්බයක්. අද උදේ කතා කරා, අද අපි හවස හම්බ වුණා. මේ සියල්ලට උඩින් මොකක්ද තියෙන්නේ කියන එකට, ධර්මය කියන එකට ආය විවාදයක් තියෙනවද? කිසිම විවාදයක් නෑ. කනගාටුවට කාරණයක් තියෙනවා. මිනිස්සු මේක පිළිගන්න කැමති නෑ. මේ අර කාටත් පොදු ටිකක් තියෙනවා කියලා. උදාහරණයක් විදිහට ඒ කියන්නේ අපි එක අන්තයකට කොටු වෙලාද හාමුදුරනේ, අන්තවාදී වෙලාද? පැහැදිලිවම. මේ රටට මෙහෙම වෙන්නත් හේතුව මොකද්ද? ඒ තමයි. ඒ මනුස්සකම පවා කොහාට හරි හිර කරලා තියෙනවා කියලා තේරෙන්නේ නැද්ද? දැන් අර අනෙකාගේ දුක අඳුර ගන්න, වේදනාව බඩගින්න අඳුන ගන්න. ඒව නෙමෙයි ප්‍රශ්න වෙලා තියෙන්නේ, වෙන දේවල් ටිකක් වෙන දේවල් ටිකක් ප්‍රශ්න කරගෙන තියෙනවා. ඔව්, ප්‍රධානම ප්‍රශ්න. ප්‍රධානම ප්‍රශ්න ටික. අර ගොල්ලෝ ටික හැමදාම කළුවර කාමරේ කොටු වෙලා තනි වෙලා වගේ දුක් විඳිනවා ඒකයි. හැබැයි බුදුහාමුදුරුවෝ මොකක්ද කියන්නේ? අනිත් ආගම්වල ශාස්තෘවරු ඒ නායකයෝ ඔය පැහැදිලි කරලා ඇති. බුදුහාමුදුරුවෝ ගැන අර උන්වහන්සේ අර සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නේ. සියලු සත්වයෝට යහපතක් වෙන්න ඕනේ, සෙතක් වෙන්න ඕනේ. ඒකේ ලේබල් එකක් ගහලා නෑ. කිසිම තැනක පාට මොකද්ද, ආගම මොකද්ද? නෑ නෑ, එහෙම එකක් නෑ. උන්වහන්සේ බඩගින්න ගැන පැහැදිලි කරේ සබ්බේ සත්තා ආහාරට්ඨි නේ. සියලු සත්වයෝ සියලු සත්වයෝ ආහාරයෙන් යැපෙන. මේ හරි පොඩි දෙයක් මේකේ තියෙන්නේ. මේ එකකවත් ගැඹුරක් තියෙනවද? මිනිස්සුන්ට කාලෙකින් හම්බෙච්ච මේ ජීවිතේ අපි දන්නවද මැරිලා ගිහින් කොහෙ උපදීද කියලා? ඒ උපදින තැනද හදාගන්න ඕනේ, මෙහෙ ඉඳගෙන ඉන්න තැනද හදාගන්න ඕනේ? මම මේ කතා කරනකොට මම මැරෙන්න පුළුවන්, බැරිද? එහෙමයි. මොනවාද මේකේ වෙන්නේ නැත්තේ? ඊළඟ තප්පරේ කියන්න බෑනේ හම්බ. හරිම අවිනිශ්චිතයිනේ. එහෙනම් මේක තුල අපි මොකද්ද කරන්න ඕනේ? දැන් සෝෂල් මීඩියා වල යනවා අපි උදේ ඉඳන් රෑ වෙනකන්. අපි යනවා කෙටියෙන් කිව්වොත් අපි උදේ ඉඳන් රෑ වෙනකන් අපි දකින පෝස්ට් 100ක් තියෙනවා කියලා හිතන්නකෝ. මේ පෝස්ට් 100 දකිද්දි වීඩියෝස්, ෆොටෝස්, ග්‍රැෆික්ස්, එහෙම නැත්නම් ඕපදූප වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් දකිද්දි 80ක් තියෙන්නේ ආවේගය සහ කාමය අවුස්සන විදිහට මේ හැම දෙයක්ම. මේක හැදිලා තියෙන්නේ මේ පැත්තට යොමු වෙන විදිහට. මේකෙන් ගොඩ ඒමක් නැද්ද අපිට හම්බුනේ? මිනිස්සුන්ගේ හැඟීම් ප්‍රකාශ කරන්න උපයෝගී කරගන්නවා පිටස්තර පුද්ගලයෝ. නැද්ද? එහෙමයි. දැන් කේන්තිය ආපුහම කේන්තිය ඇති වෙන්නේ කොහෙද? දැන් කේන්තිය, දැන් මට තරහ යන්නේ මේ මගේ ක්‍රියාවලිය තුලනේ. එහෙමයි. තේරුම් ගන්න පුළුවන් නම් මිනිස්සුන්ට ඒ ඇතිවෙන කේන්තිය මම තුලින්ම නැති කරන්න ඕන කියලා. අපේ හිතේ ඇතිවෙන කේන්තියට මොකටද පිටස්තරයෝ ගාව ගන්නේ? එහෙමයි. ඒකට වක් කියනවනේ මම්මයි. ඒක මගේ ඇති වෙච්ච කේන්තියක් නේ ඒක.